හෙලෝ හෙලෝ බොයිස්, ඉතින් ඔන්න OB51 update එක ආවා. ඉතින් ඔන්න අප්ඩේට් එකත් එක්ක එන්න තියෙන සේරම ඉමෝට් ටික ගැන තමයි අද වීඩියෝ එක අරන් ආවේ. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් පට්ටම ඉමෝට් සෙට් එකක් එනවා. ඉතින් හරි, ඉතින් මේ වීඩියෝ එක බලනත් එක්කම ඉතින් ෆලෝ කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ෆලෝ කරන්න. ඒ වගේම ඉතින් ඔයාගේ Free Fire ගහන යාළුවන්ටත් ඉතින් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් හරි, ඉතින් වීඩියෝ එක බලාගෙන යන්න කියන ගමන් ඉතින් අදට ගිහින් ඉන්නම් ඔයාලා හැමෝටම ජය වේවා. ඔබ හැටි මේ පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි. ඒකයි අපි පටන් ආපු වචන පෙළි කෙටි. කඳුළ ගානේ ඇඳවීම රචකයාගේ ගති. සියල්ල දුක හඳුන ගන්න සත් සති ඇති. කර්මය හොඳට හිතට ගන්න බුදු බණ කැටි. කොහෙදි හරදි දැක්ක තැනදි කතා කරන්න නැති. අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් වැඩි. ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි. මෙතනින් නිමි. So A B. ඔබ හැටි මේ පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි. ඒකයි අපි පටන් ආපු වචන පෙළි කෙටි. කඳුළ ගානේ ඇඳවීම රචකයාගේ ගති. සියල්ල දුක හඳුන ගන්න සත් සති ඇති. කර්මය හොඳට හිතට ගන්න බුදු බණ කැටි. කොහෙදි හරදි දැක්ක තැනදි කතා කරන්න නැති. අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් වැඩි. ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි.